හැමෝටම සුබ දවසක්. අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Gold Ride YouTube channel එකට. අද ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ස්පින් එක කරකවලා කොහොමද ෆ්‍රී මුදල් උපයන්නේ කියලා දෙන්න. එතකොට වෙනද වගේම අපි YouTube channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට අපි දාන වීඩියෝ එක නොටිෆිකේෂන් එක මාර්ගයෙන් ඔය කට්ටිය ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අද අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ ස්පින් එක කරකවලා ෆ්‍රී මුදල් උපයන්නේ කියලා බලන්න. හරි, මුලින්ම අපි මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙලා ඉන්න ඕනේ. රෙජිස්ටර් වෙන්න ඔය කට්ටියට මම මෙතෙන්ට ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒතකොට ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔය කට්ටිය ලින්ක් එක ටච් කරලා එන්න. ඒතකොට මේ හරියට විදිහට දෙන්නේ. ඒකල ඔය කට්ටිය මුලින්ම මේ ටික ෆිල් කරගෙන ඇප් එකට රෙජිස්ටර් වෙන්න. ඒතකොට මම මේ ටික ෆිල් කරගන්නම්. ඒතකොට යූසර් නේම් එක ගහද්දි ඔයාගේ නමත් එක්ක අංක ටිකක් ගහන්න යූසර් නේම් එකට. ඒතකොට මම ඔයාගේ නමත් එක්ක අංක ටිකක් ගහනවා. හරි. එතකොට ඔය කට්ටියගේ ෆෝන් එකේ යූස් කරන Gmail එක ගන්න ඕනේ. එතකොට මම මගේ Gmail එක ගහනවා. හරි, මගේ මම Gmail එක ගැහුවා. හරි, ඊට පස්සේ ඔය කට්ටියට පාස්වර්ඩ් එකක් ගහන්න තියෙනවා. ඒ කියන්නේ ඔය කට්ටිය කැමති පාස්වර්ඩ් එකක් ගහගන්න. හරි, පාස්වර්ඩ් එකත් ගහලා ඉවරයි. දැන් තියෙනවා අපිට ඇප් එකට රෙජිස්ටර් වෙන්න. ඔය කට්ටිය රෙජිස්ටර් වෙන්න කලින් මේ මෙතන ටික් එකක් දාන්න තියෙනවා. මේ ටික් එකක් දාගන්න ඉස්සෙල්ලා. ඊට පස්සේ මෙතන මේ create an account කියන එක උඩ ටච් එකක් දාන්න. හරි, එතකොට ඔය හරි, අපි වෙබ්සයිට් එකේ සාර්ථකව රෙජිස්ටර් වුණා. දැන් තියෙනවා ඔය කට්ටියට මේක වෙරිෆයි කරගන්න. එතන මේක වෙරිෆයි කරගන්න නම් මෙතන බෙල් අයිකන් එක වගේ ඒක උඩ ටච් එකක් දාන්න ඕනේ මුලින්ම. බෙල් අයිකන් එක උඩ ටච් එකක් දාන්න. එතන මෙතන වැටෙනවා වෙරිෆයි කියලා නිල් පාටෙන්. එතකොට වෙරිෆයි කියන එකට උඩ එකපාර ටච් එකක් දාන්න. හරි. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ Gmail එක මෙතන පෙන්නයි. ඊට පල්ලෙහෙන් ඔයාලට පෙන්නයි වෙරිෆිකේෂන් ඊමේල් කියලා. අන්න ඒක උඩ ටච් එකක් දාන්න වෙරිෆිකේෂන් ඊමේල් කියන. හරි, එතකොට උඩ සක්සස් කියලා එකක් වැටෙනවා. හරි, මුලින්ම Gmail app එකට ගිහිල්ලා ඔයාලට ඇවිල්ලා තියෙනවද කියලා බලන්න Gmail එකේ Gmail එකට මැසේජ් එක. හරි, ඔයාලට Gmail එකට හරි, ඔයාලට Gmail එකට මෙන්න මේ වගේ මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. අර වෙබ්සයිට් එකේ මේ වගේ මැසේජ් එකක් ඇවිල්ලා තියෙන වෙරිෆිකේෂන් Gmail එකට එකපාරට ටච් එකක් දාපුවම මේ වගේ ඔයාගේ Gmail app එකේ මැසේජ් එකක් එනවා. හරි, ඔයාලට පේනවා ඇති මෙතන ලින්ක් එකක් තියෙනවා. අන්න ඒ ලින්ක් එක උඩ එකපාරට ටච් එකක් දාන්න. හරි, ඊට පස්සේ ඔයා මුලින්ම වැටෙන්නේ මෙන්න මේ වගේ තැනකට. එතකොට ඔයා සාර්ථක මේක වෙරිෆයි කරගත්ත කියලා මෙතන හරි, ඊට පස්සේ ඔයා මෙතන go home කියන එක උඩ ටච් එකක් දාන්න. හරි, එතකොට ඔයා මේ වෙබ්සයිට් එක සාර්ථකව රෙජිස්ටර් වෙලා වෙරිෆයි කරගෙන ඔක්කොම ටික කරගෙන ඉවරයි මේ වෙනකොට. එතකොට දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ ෆ්‍රී ස්පින් එක කරකවලා කොහොමද මේ මුදල් උපයන්නේ කියලා. එතකොට ඔයාලට මේ මුලින්ම පේනවා ඇති ගේම් කියන එක පල්ලෙහා තියෙන ස්පින් කියලා එක. මේ තියෙන්නේ. අන්න ඒක උඩ එකපාරට ටච් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට දවසකට ස්පින් 10ක් දෙනවා. එතකොට මේ ස්පින් 10 කරලා තමයි කට්ටියට ෆ්‍රී මුදල් උපයන්න පුළුවන්. එතකොට අපි බලමු මේ ස්පින් 10 තියෙනවා. හරි. LTC කියන කොයින් තමයි හම්බෙන්නේ. හරි. එතකොට අපිට අද දවසේ තියෙන ස්පින් 10 කරලා ඉවරයි. ඊට පස්සේ ආයෙ ඔයාලට තව හම්බෙන්නේ තව පැයකින් තමයි ස්පින් කරන්න. එතකොට ඔයාලට පැයෙන් පැයට ඇවිල්ලා මේක ස්පින් කරලා මුදල් හොයන්න පුළුවන්. හරි. එතකොට ඔයාලට මේ වෙනකොට පේනවා ඇති මං ඒ ස්පින් 10 දුන්නාට පස්සේ මට LTC coin බිංදුව දශම බිංදුව බිංදුවයි බිංදුවයි පහයි හතරයි දශම බිංදු දෙකක් හම්බෙලා තියෙනවා. එතකොට ඔය වගේ ඔයාලට පැයෙන් පැයට ඇවිල්ලා ස්පින් කරලා එතන මුදල් උපයන්න පුළුවන්. එතන මං LTC coin එකතු කරලා ඔයාලට ඔහම විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. එතකොට මේ ඔයාලට මේ වගේම ෆ්‍රී වගේම ඩිපොසිට් කරලා මෙතන මුදල් උපයන්න පුළුවන්. එතකොට මං ඔයාලට කියලා දෙනවා ඔය ෆ්‍රී මුදල් උපයන්න. එතකොට ඔය විදිහට ස්පින් කරලා ෆ්‍රී මුදල් උපයන්න පුළුවන්. එතකොට මං ඔයාලට අද කියන්නම් කොහොමද මේකේ දැන් විත්ඩ්‍රෝල් එකක් එහෙම අපි ගන්නෙ කියලා. හරි. එතකොට ඔයා මුලින්ම විත්ඩ්‍රෝල් එකක් ගන්න මුලින්ම යන්න ඕනේ මෙතන මේ වොලට් බැලන්ස් එක තියෙන වොලට් බැලන්ස් එක උඩ ඔතන එකපාරට ටච් එකක් දාන්න. හරි. එතකොට ඔයාලට මෙතන විත්ඩ්‍රෝල් ගන්නත් පුළුවන්. මෙතන ඩිපොසිට් කරන්න මේක තියෙන්නේ. එතකොට විත්ඩ්‍රෝල් එකක් ගන්න ඔයාලට මෙතන තියෙන LTC. ඇඩ්‍රස් එක ගන්න. එතකොට මං කියන්නේ LTC address එක ගන්න කොහොමද? ඒ ටික මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද ගන්න කියලා. එතකොට ඔයාලට මුලින්ම withdrawal එකක් ගන්න නම් LTC coin තියෙන්න ඕනේ 0.01. ඒ කියන්නේ LTC coin 0.01ක් ඔයා අර ෆ්‍රී ස්පින් එක කරකවලා එකතු කරලා තමයි withdrawal එක ගන්න පුළුවන්. හරිද? එහෙම තමයි withdrawal එක එතකොට ඔයාලට ගන්න තියෙන්නේ. හරි, මං කියන්නම් ඔයාලට LTC address එක ගන්න. එතකොට ඔයාලට LTC address එක ගන්න ඕන ඔයා Binance application එක තියෙනවා. එතකොට Binance එක හරහා ඔයාලට withdrawal එක ගන්න පුළුවන්. එතකොට මං කියන කොහොමද Binance එකේ LTC address එක අරගෙන ඔතන copy paste කරලා කොහොමද withdrawal එක ගන්න කියලා මං ඔයාලට කියලා දෙන්නම්. හරි, අපි යමු එහෙනම් Binance app එකට කොහොමද මේ LTC address එක ගන්න කියලා මං ඔයාලට කියලා දෙන්නම්. හරි, මුලින්ම මම Binance app එක ඕපන් කරගන්න ඕනේ. හරි, මෙන්න මේ විදිහට Binance app එක ඕපන් කරගෙන හරි, ඔයා මේ පල්ලෙහා තියෙන ඇසට් කියන එකට ටච් එකක් දාන්න. පල්ලෙහා තියෙන ඇසට් කියලා අන්න ඒකට ටච් එකක් දාන්න. ඊට පස්සේ ඔයා යන්න ඕනේ ෆන්ඩින් කියන වොලට් එකට. මේ තියෙන උඩ ෆන්ඩින් කියලා අන්න ඔය ෆන්ඩින් එක උඩ ටච් එකක් දාන්න. හරි. හරි. ඊට පස්සේ හරි, මේ මෙතන තියෙන ඇඩ් ෆන්ඩ් කියන උඩ ටච් එකක් දාගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන උඩ එනවා මේ තියෙන ඔන් චේන් ඩිපොසිට් කියලා අන්න ඒක උඩ ටච් එකක් දාගන්න. ඊට පස්සේ ඔයා මෙතන සර්ච් කරන්න උඩම සර්ච් බාර් එකේ සර්ච් කරන්න LTC කියලා. LTC. හරි. හරි. එතකොට ඔයාලා මෙන්න මේ වගේ LTC coin එක ගෙනා උඩටම. ඊට පස්සේ LTC coin එක උඩ ටච් එකක් දාගන්න. හරි. ඊට පස්සේ ඔයා මේ දෙවෙනි තියෙන තමයි ටච් එක ටච් කරන්න ඕනේ. ලයිට් කොයින් කියලා තියෙන්නේ. LTC coin කියන්නේ ලයිට් කොයින් එක. ඒ කියන්නේ කෙටියෙන් තමයි LTC කියලා කියන්නේ. හරි. හරි. අන්න ඔයා එහෙම ටච් කරාට පස්සේ ඔයාලට මේ මෙතන එනවා ඇඩ්‍රස් එක. මෙන්න මේක තමයි කොපි කරගන්න ඕනේ. මෙන්න මේ ඇඩ්‍රස් එක කොපි කරගන්න ඕනේ. ඔක් කොපි කරගෙන ඔයා යන්න ඕනේ. අර වෙබ්සයිට් එකට ඔයා යන්න ඕනේ ඔක් කොපි කරගෙන. හරි. හරි. ඔයාලට මෙන්න මෙතන තියෙන විඩ්‍රෝල් ගන්න තැන තමයි මේක ඔතන තමයි පේස්ට් කරගන්න. මෙන්න මේ විදිහට මේක පේස්ට් කරගන්න. ඒ Binance එකෙන් කොපි කරන LTC address එක මෙන්න මෙතන පේස්ට් කරගෙන, එතකොට ඔයාට ඔයා ෆ්‍රී ස්පින් කරකවලා කරකවලා ඔයා එකතු කරලා ලයිට් කොයින් ටික විඩ්‍රෝල් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාට ඔයාගේ වොලට් එකේ තියෙන ඇකවුන්ට් තියෙන බැලන්ස් එක මෙතන ගහලා විඩ්‍රෝල් කියන එකට ටච් කරාට පස්සේ ඔයාගේ විඩ්‍රෝල් එක වැටෙනවා. මගේ ඇකවුන්ට් එකේ එච්චර බැලන්ස් එක නෑ, ඒ නිසා තමයි විඩ්‍රෝල් එක ගන්න බැරි. ඔයාලට මේ 0.01ක් එකතු වුණාට පස්සේ ඔයාලට පැයක් විතර ඇතුළත විඩ්‍රෝල් එක ලබා ගන්න පුළුවන් ඔයාගේ Binance account එකට. අන්න ඒ විදිහට තමයි විඩ්‍රෝල් එක ලබා ගන්න. එතකොට හරිම සරලයි. ඔයාලට මේ වගේ පැයෙන් පැයට ඇවිල්ලා ස්පින් කරලා, අර එකතු වෙන LTC coin ටික එකතු කරලා ඔයාලට අවසාන විඩ්‍රෝල් එකක් ගන්න පුළුවන්. මොකද දවසකට පැයෙන් පැයට ඇවිල්ලා විනාඩි දෙකක්, මේ ස්පින් ටික කරකවලා ඔයාලට මේ ටික LTC coin ටික එකතු කරලා විඩ්‍රෝල් එකක් ගන්න හැමෝටම පුළුවන් කියලා මං හිතනවා. මං හිතනවා අද වීඩියෝ එක හැමෝටම වටින්න ඇති කියලා. එතකොට මේක මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් එහෙම හරි, විඩ්‍රෝල් එකක් හරි මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත් එහෙම මගේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න මං කියලා දෙන්නම් මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත්. තවත් මේ වගේම වෙබ්සයිට් ඇප් මං ඔයගොල්ලන්ට ඉස්සරහට අරන් එන්නම් ෆ්‍රී මුදල් උපයන. එතකොට අද අපි වීඩියෝ එකෙන් සමුගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.